ඉඩමක් විදිහට ගත්තොත් ලංකාව වටින්නේ කීයක්ද කියලා ඔයා දැනන් හිටියද? ලංකාවේ මුළු භූමි ප්‍රමාණය වර්ග කිලෝමීටර් 65,610ක්. වර්ග කිලෝමීටරයක් කියන්නේ ආසන්න වශයෙන් අක්කර 250ක්. එතකොට ලංකාවේ මුළු භූමි ප්‍රමාණය ආසන්න වශයෙන් අක්කර 1,64,02,500ක්. ලංකාවේ ඇවරේජ් අක්කරයක් අපි රුපියල් ලක්ෂ 6ක් කියලා දාමු. අක්කරයක වටිනාකම මීට වඩා අඩු මිසක් වැඩි වෙන්නේ නෑ. මොකද ලංකාවේ බහුතරයක් ඉඩම් වටින්නේ නැහැ. ලක්ෂ 6ක් කියන්නේ ඩොලර් 2000ක්. එතකොට අක්කරයක් ඩොලර් 2000යි. එතකොට අක්කර 1,64,02,500 ඩොලර් 2000න් වැඩි කරාම අපිට එනවා ලංකාවේ මුළු ලෑන්ඩ් වැලියු එක ආසන්න වශයෙන් ඩොලර් බිලියන 33ක්. ඩොලර් බිලියන 33ක්. ඒ කියන්නේ ලංකාව ඉඩමක් විදිහට ගත්තොත් මුළු වටිනාකම ඩොලර් බිලියන 33. ඉතින් මේ වීඩියෝ එක මම විනෝදෙට හදපු වීඩියෝ එකක්. ඉතින් කවුරුත් මේ වීඩියෝ එක සිරා අරගෙන බොරුවට ට්‍රිගර් වෙන්න යන්න එපා. ඉතින් මේ වගේ ගොඩක් වැදගත් දේවල් ඉගෙන ගන්න ඔයත් එන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පන්තියට. මෙන්න මේ WhatsApp අංකයට දැම්ම join me කියලා මැසේජ් එකක් දාන්න. මම ඔයාගේ ආදරණීය ඉංග්‍රීසි මිහිරි පැන්න. ලහිරු මිහිරි පැන්න.